සන්ධාවිතං සංසරිතං. දුවනවා සැරිසරනවා ඉවරයක් නෑ. සුනාමි එනකොට මිනිස්සු හිතුවා මුහුද පැත්තට තමයි කරදර. කන්ද උඩරටට නෑ කරදරයක්. කලව මිනිසුනේ අපේ පින. අපි ඉපදුනා නෙව කන්ද උඩරට මුහුදක් ළඟ නොඉපදී කියලා ඔවුන් සතුටු වුණා. ඔවුන් හිතුවේ ජීවිතේට දුක කැන්දන්නේ මුහුද ළඟ විතරයි කියලා. නෑ, රැවටෙන්න එපා. ත්‍රස්තවාදී උවදුරු ආවා. මායිම් ගම්මානවල අයට වෙඩි තිබ්බා. පෙති ගැහුවා. වෙඩි හඬ බෝම්බ හඬ ඇහුණා. මේ පැතිවල අය සතුටු වුණා. බලව මිනිසුනේ අපගේ පින. අපි ඉපදුන්නේ නෑ මායිම් ගම්මානවල. අපි ඉපදුනා කන්ද උඩරට. ආයෙත් රැවටුණා. හිතුවේ දුක එන්නේ මායිම් ගම්මානවලට විතරයි කියලා.